පර්යේෂණ පත්‍රිකාවක් ලියද්දී අමාරුම තැන මොකක්ද? ගොඩක් දෙනෙක්ට ඒක තමයි හැඳින්වීම. හැබැයි ඒක එහෙම වෙන්නම ඕනේ නෑ. අද අපි කතා කරමු පියවර 5කින් යුත් සරල සැලැස්මක් පාවිච්චි කරලා ඕනෑම කෙනෙක්ට හරිම ප්‍රබල හැඳින්වීමක් ලියන්න පුළුවන් කොහොමද කියලා. පර්යේෂණ පත්‍රිකාවක හැඳින්වීම. මේ වචන ටික ඇහෙනකොටත් සමහරුන්ට ලොකු පීඩනයක් දැනෙනවා නේද? ඇත්තටම මේක ලේඛන ගමනේ පළවෙනි පියවරද නැත්නම් ජය ගන්න බැරි තරම් අමාරු අන්තිම බාධකයේද? සමහර විට කෙනෙක් උපාධි අපේක්ෂකයෙක් වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් පළපුරුදු පර්යේෂකයෙක් වෙන්න පුළුවන්. හැඳින්වීම ලියනකොට දැනෙන මේ අරගලේ නම් ගොඩක් දෙනෙක්ට හරිම පුරුදුයි. අපි මේ කතාව බලමු. හාවර්ඩ් විශ්වවිද්‍යාලයේ උපාධි අපේක්ෂකවක් මායා. එයා මාස ගාණක් පරීක්ෂණ කරලා දත්ත විශ්ලේෂණය කරලා එල්සෙවියර් සහ ස්ප්‍රිංගර් වගේ ප්‍රකාශනවල තියෙන ලිපි පවා කියවලා ඉවරයි. ඒ කියන්නේ තමන්ගේ මාතෘකාව ගැන හොඳටම දන්න. හිස් පරිගණක තිරේ දිහා බලාගෙන ඉන්නව ඇරෙන්න තමන්ගේ පරීක්ෂණයට දොරටුවක් වෙන්න ඕන හැඳින්වීම ලියා ගන්න එයාට බැරි වුණා. ඔන්න ඔතනදී තමයි මායාගේ උපදේශකයා එයාට හරිම වටිනා උපදෙසක් දුන්නා. හැඳින්වීම කියන්නේ නිකම් ආරම්භයක් නෙවෙයි. ඒක හරියට විශිෂ්ට නවකතාවක පළවෙනි දර්ශනය වගේ. ඒ කියන පාඨකයන්ට ඇතුළට එන්න කියලා ආරාධනා කරනවා. ඒ වගේම එයාලා මේ ගැන සැලකිලිමත් වෙන්න ඕනේ ඇයි කියලා පෙන්නනවා. ඊටත් වඩා ඉස්සරහට තියෙන ගමන ගැන ඉඟියක් දෙන්න. මේ උපදේශෙන් පස්සේ හැඳින්වීම කියන එකේ ආරමුණ දිහා මායා බැලුවේ සම්පූර්ණයෙන්ම වෙනස් විදිහට. ඉතින් ඒ නිසා මායා වැඩේ පටන් ගත්තේ කරුණු ටික එක දිගට ලියාගෙන යාමෙන් නෙවෙයි. එයා පටන් ගත්තේ සැලැස්මකින්. හරියටම කිව්වොත් බ්ලූප්‍රින්ට් එකකින්. හරියට වාස්තු විද්‍යාඥයෙක් ගොඩනැගිල්ලක් හදන්න කලින් සැලැස්මක් අඳින්නා වගේ. මේකෙන් අපිට මේ වෙනස කොච්චර ලොකුද කියලා හොඳටම පැහැදිලි වෙනවා. බලන්න පරණ ක්‍රමය තමයි සාරාංශය ලියන එක. ඒ කියන්නේ මොනවද කලේ කියලා සරල වාර්තාවක් දෙන එක. හැබැයි මායා අනුගමනය කරපු අලුත් ක්‍රමය, ඒ කියන්නේ බ්ලූප්‍රින්ට් එක ඊට වඩා හාත්පසින්ම වෙනස්. ඒකෙන් කියවෙන්නේ මේ පරිශ්‍රණය වැදගත් වෙන්නේ ඇයි කියන කතාව. හොඳයි එහෙනම්. අපි දැන් බලමු මායාගේ මේ සොයා ගැනීමේ හරය වුණු ඒ ක්‍රමානුකූල ක්‍රියාවලිය මොකක්ද කියලා. ඒ තමයි පස් අධිර සැලැස්ම. මේක හැඳින්වීමක් ලියන්න පාවිච්චි කරන වාස්තු විද්‍යාත්මක මාර්ගෝපදේශයක් වගේ. මෙන්න මේ පියවර 5 පළවෙනි එක ආරමුණෙන් පටන් ගන්න එක. ඒ කියන්නේ මොකද්ද කලේ කියලා කියන්න කලින් ඇයි කලේ කියලා පැහැදිලි කිරීම. දෙවනුව ගැටලුව ඉදිරිපත් කිරීම. පාඨකයාට ඒක හදිසි වැදගත් කාරණයක් බව තේරුම් කරවීම. ඊළඟට තුන්වෙනි එක තමයි හිඩස හඳුනා ගැනීම. ඒ කියන්නේ තවමත් උත්තර නැති නිශ්චිත ප්‍රශ්නේ මොකද්ද කියලා හරියටම පෙන්වා දෙන එක. හතරවෙනිව පටු කර ගැනීම. පුළුල් මාතෘකාවක ඉඳලා ක්‍රමයෙන් තමන්ගේ නිශ්චිතම අවධානයට ලක් වෙන තැනට එන එක. අන්තිමට පස්වෙනි පියවර තමයි නිබන්ධනය. එහෙම නැත්නම් තීසිස් එක ඉදිරිපත් කිරීම. ඒ කියන්නේ තමන්ගේ මූලිකම තර්කය ගමනාන්තයේ විදිහට පාඨකයාට ලබා දීම. මායා මේ පියවර ටික අනුගමනය කරලා පාඨකයාව හරිම තාර්කිකව ඇගේ මූලික අදහස වෙත ගෙන ගියා. ඉතින් මේ සැලැස්මෙන් වෙන්නේ හැඳින්වීමක් කියන එක නිකම්ම ආරම්භයක් වෙනව වෙනුවට හරිම ප්‍රබල ආඛ්‍යානමය මෙවලමක් බවට පත්වෙන එක. මොකද හැඳින්වීමක සැබෑම කාර්යභාරය වෙන්න උනේ පාඨකයාගේ කුතුහලයයි ලේඛකයාගේ සොයා ගැනීමයි අතරේ ශක්තිමත් පාලමක් හදන එක. තමන්ගේ හැඳින්වීම මේ විදියට සාර්ථකව ගොඩනැගුවට පස්සේ මායාට හරිම වැදගත් දෙයක් අවබෝධ වුණා. ඇය තේරුම් ගත්තා. පර්යේෂණ පත්‍රිකාවක හැඳින්වීමක් කියන්නේ නිකම්ම සාරාංශයක් නෙවෙයි. ඒක පොරොන්දුවක්. මොන වගේ පොරොන්දුවක්ද? ඒ තමයි මේ පත්‍රිකාවේ ඉස්සරහට තියෙන දේවල් කියවන්න වටිනවා කියන පොරොන්දුව. අන්න ඒ පොරොන්දුව හරියටම ඉටු කරාම මුළු පර්යේෂණ පත්‍රිකාවටම ශක්තිමත් වේදිකාවක් සකස් වෙනවා. එතකොට පත්‍රිකාවේ ඉතිරි කොටස નિરાයාසයෙන්ම ගලාගෙන යන්න පටන් ගන්නවා. එහෙනම් ඊළඟ වතාවේ හැඳින්වීමක් ලියනකොට මේ වාස්තු විද්‍යාත්මක දර්ශනය මතක තියාගන්න. තමන්ගේම මෙහෙම අහලා බලන්න ඊළඟට ලියන හැඳින්වීමෙන් දෙනු ලබන පොරොන්දුව කුමක්ද?